අපි තුන්වෙනි ප්‍රශ්නයට යමු. Find the average marks obtained by Sajith Wickramasinghe student in all subject the examination held on මෙන්න මේ දවසේ. හරි අපි එහෙනම් මෙතනදී කියලා තියෙන්නේ මෙන්න මේ දවසේ කර එක්සෑම් එක කරපු මේ සචිත්‍ර වික්‍රමසිංහ කියන කරපු කෙනා මෙන්න මේ දවසේ කරපු එක්සෑම් එකේ ඔක්කොම සබ්ජෙක්ට් වල මාක්ස් ඇවරේජ් එකක් විතර දෙන්නලු. හරි. බලමු. marks from because for an exam mark report මෙතනදී මම ඉස්සෙල්ලා ස්ටුඩන්ට් කියන ටේබල් එක අරන් තිනවා. ඊට පස්සේ ස්ටුඩන්ට් ගේ ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් එක සමානද කියලා බලලා තිනවා. ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නම්බර් එකට ඊපස්සේ වෙයා කියලා කන්ඩිෂන් එකක් දාලා ෆස්ට් ටර්ම් එක සජිත්‍ර වන and ලාස්ට් ටර්ම් එක වික්‍රමසිංහ වන ටර්ම් ඩේට් එක මෙන්න මේ දවසේ යන ස්ටුඩන්ට් ගේ කරපු ඔක්කොම ස්ටුඩන්ට් මොන එක්සෑම් වල ඇවරේජ් මාක් එකක් විදියට මෙන්න මේ වගේ 63.09ක් එනවා. එහෙනම් බලමු ඊළඟ ප්‍රශ්නේ. Arrange the marks obtained by all students of class 11A first term ascending order. හරි. මෙතනදී කියලා තියෙනවා ඔක්කොම ස්ටුඩන්ට්ස් ලාගේ first term එකේ 11A කියන ක්ලාස් එකේ මාක්ස් ටික arrange කරන්න ascending විදියට. හරි අපි එකක් ටක් කරලා කරමු. හරි මෙතනදී අපිට මෙන්න මේ වගේ රිසල්ට් එකක් එනවා. හරි මම මේ කුවර් එක ආයෙත් එක්ස්ප්ලেইন කරොත් මෙතනදී කරලා තියෙන්නේ සිලෙක්ට් කරලා තියෙන ඇවරේජ් මාක් එක from student exam mark record කියන ටේබල් එකට සම්බන්ධ කරලා තියෙනවා student කියන ටේබල් එක. ඊට පස්සේ student student ගේ index number එක සමානද කියලා බලලා තියෙනවා student exam mark record කියන ටේබල් එකේ student index number එකට. ඊට පස්සේ ආයෙත් inner join එකක් දාගෙන කරලා තියෙනවා exam term කියන ටේබල් එක exam term කියන ටේබල් එක join කරන් තියෙනවා. ඔන්න එකක් දාලා student exam mark record කියන ටේබල් එකේ exam term id එකට බලලා තියෙනවා exam term එකේ term id එක සමානද කියලා. ඊට පස්සේ ආයෙත් class කියන ටේබල් එකේ join කරන් තියෙනවා class එකේ class id එකට සමානද කියලා බලලා තියෙනවා student ගේ class id එක. ඊට පස්සේ වෙයා කියලා දාලා term name එක first term වන class එකේ class name එක 11A වන order by කරලා තියෙනවා marks ටික අපි ascending order එකට. මෙතනදී අපිට ascending order ගන්නවා නම් average mark එකක් ගන්න බෑ. හරි මේ විදිහට අපිට එතකොට marks ටික first term එකේ 11 class එකේ marks ටික පිළිවෙලට එනවා. හරි එතකොට මේ question set එකෙන් අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි. හරි අපි එහෙනම් ඉක්මනට ඊළඟ question